ෂා ඇකඩමි වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් එක ඉන්ස්ටෝල් කරගන්න විදිය. මම හිතනවා හැමෝම දන්නවා ඇති කියලා ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් එක ගැන හැමෝම පාවිච්චි කරනවා. අපි බලමු ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් එක ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි setup file එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මම පාවිච්චි කරන setup file එක මම description එකේ link එක දාන්නම්. ඔයගොල්ලෝ එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න. දැන් අපි ඉන්ස්ටෝල් කරමු. මේකේ මුලින්ම ඉන්ස්ටෝල් කරන්නේ මෙන්න මේ IDM කියන exe file එක. මේක අපි open කරනවා. සාමාන්‍ය විදිහට next දීලා මෙතන accept දීලා next කරලා මෙතන ඕනනම් create icon එක desktop එකේ create කරන විදිහට tick එක දාගන්න. next කරා ඊට පස්සේ දැන් finish. දැන් install වෙලා ඉවරයි. ඉන්ස්ටෝල් වෙලා ඉවරුණාට මේක එක්ස්පයර් වෙනවා. ඒකෙන්ද අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ ටාස්ක් මැනේජර් එකේ තියෙනවා ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් එක. ඒක අපි එක්සිට් කරගන්නවා. රයිට් ක්ලික් කරලා එක්සිට් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ IDM ඇක්ටිවේටර් එක දාගන්න. ඒක දාගන්න කලින් ඔයගොල්ලන්ගේ තියෙන වෛරස් ගාඩ් ටික වෙලාවකට ඩිසේබල් කරන්න. ඊට පස්සේ මේ ඇක්ටිවේටර් එක රයිට් ක්ලික් කරලා run as administrator දීලා රන් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන number 1 කියන්නේ keyboard එකේ අංක 1 just ටික වෙලාවක් යනවා. මේවා ක්ලෝස් කරලා දාන්න. කැන්සල් කරන්න. ඊට පස්සේ මෙතන created successfully කියලා එනවා. දැන් මේක මෙන්න මෙතනට වෙනකන් ආවට පස්සේ මේක ක්ලෝස් කරලා මේ වින්ඩෝ එකක් ක්ලෝස් කරලා ඔක්කොම ක්ලෝස් කරන්න. ඊට පස්සේ අපි බලමු මෙතන අපේ IDM එක හරියට ඉන්ස්ටෝල් වෙලා නම් YouTube එකේ තියෙන වීඩියෝ එකක් ක්ලික් කරාම අපිට ඩවුන්ලෝඩ් කරන්න පෙන්නන්න ඕනේ. මෙතන ඩවුන්ලෝඩ් කරන්න පෙන්නනවා. ඒ කියන්නේ හරියට අපි ඉන්ස්ටෝල් කරලා ඉවරයි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. එතකන් ඔයගොල්ලන්ට ජය ජය.